राइट और ना दबा रंग आवे पबजी पीसी लाइट के गेम पे एक वगेम की अंडोनी पबजी पीसी लाइट अंतिम गेम पे एक मेन मे गेम प्ले एक वे इक हेदमाई पबजी पीसी लाइट यानी पबजी के तीरने के तीन पबजी पीसी लाइट गेम एक नवत्तर स्वेड करने के इकड़ गुडाक हेतु गुडाक हैकर्स वीलती मे को मे गेम मेरिया अतर वगे तीनी अलते पबजी न्यू स्टेट सह पबजी पबजी टू के गेम दया इन तीन वा ये गेम दया तरह पास मेकुल मे हित मे पबजी पीसी लाइट की नतर कर दाणी मेकुल तीरने कर तीन दिदास विषय के अप्रैल मसे विसी हिनी दट मे गेम मेक संपूर्ण नवत्ता दाण मम्मी का अप्रैल विसी हट खाली रिकॉर्ड कर वीडियो मैं रंग कल गया राइट अभी मैं गेम प्ले कर रहा हूँ इवागे मैं विकिंडी मैपे मैं अभी पबजी मोबाइल विकिंडी मैप आइन कर एक हेतु तो मैं विकिंडी 2.0 हदंड इवागे अलते मैपे दी रही का मैप पबजी मोबाइल राइट हेतु मैं विकिंडी मैपे मावा पबजी पीसी राइट राइट अभी बल गेम प्ले कर गीला कहमत गेम प्ले कर अन्न गेला राइट अब चुट मे मेपे चुट को जंप रखा राइट मे मेचे इवर मैं वैसे अतीन वा अंतिम मेचे कथा कर प्ले कर मेकड़े वेडिया मत स्किन है मेकड़े को मत कट स्किन दुन है गुडा अडवे पबजी पीसी लाइट स्किन दुन मेकड़े समहार बेट मेक पबजी पीसी वोलट यम कर गंडिया पुलवा पबजी पीसी लाइट मेके पबजी टू के गेम इवागेम पबजी न्यू स्टेट की गेम मैकवा बहुत दूर पबजी स्टेट की न्यू स्टेट की मोबाइल डिवाइस रिलीज इवागेम पबजी टू की पबजी वगेम पीसी वेट रिलीज बहुत मुदल दीला समार वेट अपने गंड पबजी टू एक पबजी न्यू स्टेट ना मोबाइल वर्ट फ्री प्ले पुलवांक मेगोल फ्री देने के लोग लाभे आगती है ना मेगोलो स्पिन दी तरह करकला करकने हम बेनी है उठ हम लाभे आगती है पबजी पीसी लाइट बेलवाती मेके हम ग्राफिक क्वालिटी आगती है ना पबजी मोबाइल वाला हम ग्राफिक क्वालिटी है ना मैं कहम तीन हाइट मट एम फोर व्यक्ट हम बोला बलम अभी मेलंग बहरती अनिवार्य बलम मे पबजी पीसी लाइट पबजी मोबाइल स्कोप धारा गांड अमार पबजी मोबाइल स्कोप धारा गांड बोलवा मे पबजी पीसी लाइट पबजी पीसी के नो स्कोप गेसी लंग इक हर गांड बोलवा स्कोप रिकॉइल गति आगती राइट का नाइंटी आख बोला मेके पबजी मोबाइल लेके ओटोपिक अपने वगैरह पबजी पीसी के थे मैं ओटोपिक अपने मेके पबजी पीसी लाइट के ना सामान्य गन्ने गत्ता नॉर्मल ऑटो बैटरी रहती है भाई पबजी पीसी के एक ऑटो बैटरी रहने का सिंगल बैटरी रहती है गन्ने का अभी ऑटो दागन हमारे अमक तो रोते हो एनमी एक लंगड़ी होते हैं खंड तो मैं
ඔගොල්ලෝ PUBG PC ගහනවා නම් දන්නවා ඇති කොහමද අමාරු කියලා. PUBG මොබයිල් තරම් ගහන්න ලේසි නැහැ, පට්ට අමාරුයි. මොකද හොඳ ප්ලේයර්ස්ලා ඉන්නේ, උන්ට පින්සු පිරි ලංකාවේ පින්නන් තිමයි. ඒතර ඉතින් අපිට කොහොමත් එක ගහන්න බෑ. එනිමියෙක් ඉන්නවා, උට මිස් පය වුණා. මට සද්ද ඇහෙනවා. මේ ගෙවල් ඇස්සෙත් පින්තූර හිටන් ගහලා තියෙන්නේ. දැන් PUBG මොබයිල් එක එහෙම නෑනේ. මේක PUBG PC තරම් ග්‍රැෆික් සුපිරි නැති වුණාට PUBG මොබයිල් වලට වඩා ග්‍රැෆික් එක හොඳට තියෙනවා මේ ඉන්නේ. ඒක නම් බොටෙක් වගේ. එක්ක බොටෙක් එහෙම නැත්තම් අලුතෙන් ආපු ප්ලේ කෙනෙක්. ඒක නම් ප්ලේ කෙනෙක් වගේ, බොටෙක් නම් නෙමෙයිනේ. මොකද බොට්ටු ෆුල් කිට් එක ගහලා ඉන්නේ. ඌ උඩ නැතුව එන්නේ බොට්ටු. M24 එකකුත් හම් වුණා. M4 එකයි M24 එකයි තියෙන්නේ. ස්කෝප් එකක් තමයි නැත්තේ. අපෝ 5.9 නැති වෙන්න තියෙනවා දැන්. අපි M24 රිලෝඩ් කරගමු කෝකටත් ඕන වුණොත් කියලා. රෙඩ්ඩොට දැන් දාලා ඉතර රෙඩ්ඩොට දාලා ගහන්න අමාරුයි. රිකෝයිල් වැඩි, නොයිස් ස්කෝප් ගන්න එක ඊට වඩා ලේසි. මේ තව එකෙක් ඉන්නවා මෙතන. රිකෝයිල් වැඩි ගහන්න බෑ. හොඳ ප්ලේ කෙනෙක් කෙමිචුත් මෙතන කනවා. මේ මූණන් එක්ක බොටෙක් කෙනෙක් නැත්නම් බොටෙක් වගේ ප්ලේ කෙනෙක්. මේකේ ගොඩක් බොට්ටු වගේ ප්ලේයර්ස් ඉන්නවා. එකයි හොයන්න මොරේ පිටිපස්සෙන් නම් ගහන්නේ අනිවාර්යෙන් ප්ලේ කෙනෙක්. කව එකක් ගමු. මේක ප්ලේ කෙනෙක්, මේක ප්ලේ කෙනෙක්, බොටෙක් නෙමෙයි. දැක්කන මම කිව්වේ බොට්ටු වගේ ප්ලේස්ල ඉන්නවා කියලා. දැන් මේක ප්ලේ කෙනෙක්, මේක බොටෙක් නෙමෙයි. ගාපු විදිහින් කියන්න පුළුවන් ප්ලේ කෙනෙක් කියලා. හැබැයි ඌ බොටෙක් වගේ, උට මූව් වෙන්න එහෙම හැකියාවක් උට නැහැ. ගොඩාක් මේ PUBG PC ලයිට් එකේ නිව් ප්ලේස්ල ඉන්නවා. ඒ දිව බොටෙක්, ඒක බොටෙක්. අරක ප්ලේ කෙනෙක්. දැන් කිල් තුනක් තියෙනවා. මෙච්චර කිල් එන්න විදිහක් නැහැ නේ. දෙන්නෙක් ප්ලේස්ල, එකෙක් බොටෙක්. තව එකෙක් අරහෙන් ගෙව, තව එකෙක් එන්න ඕනේ. හීල් එලා ගිහිල්ලා බලමු එක කොහෙද ඉන්නේ කියලා. කෑම්පුවත් දාගෙන ඇති. අඩි සද්දයක් නම් එනවා. රයිට් ෆෝ එකක් හම්බුණා. තව එකෙක් ඉන්න ඕනේ මෙතන අනිවාර්යෙන්. PUBG මොබයිල් එකේ වගේ මේකේ මූව් වෙන්න අමාරුයි. PUBG PC එකේ මීට වඩා මූව් වෙන්න අමාරුයි. මූවමන්ට් අමාරුයි. ඒ වගේ මූව් වෙද්දි ගහන්නත් අමාරුයි. PUBG මොබයිල් එකෙන් ටට්ටක් ගාලා මූව් වෙන්න පුළුවන්. මුගෙත් වර්ටිකල් එකක් එහෙම තියෙනවා. ඔයනි
එකා බොටෙක් බොටෙක් නෙමෙයි මම කනවා. ඔය තව එකෙක් එනවා, තව එකෙක් එනවා. රයිට් කිල් පහයි. බොවිට ඒ ආපු එකක් ප්ලේ කරින් වෙන්නේ නැති. හරි දැන් මම සෝන් එකට යන්න ඕනේ. හරි මම කැපුවා, මේක පට්ට දුරම් මම පයින් ආවා. එද එක කපල දැම්මා. රද්ද වෙයි කරලා ගත්තා. කොහොමත් PUBG මොබයිල් එකට වඩා මේ ග්‍රැෆික්ස් සුපිරියට තියෙනවා. PUBG PC එකේ තරම් නැති වුණත් මේ රිෆ්ලෙක්ෂන් එහෙම ඔයගොල්ලන්ට පේනවා ඇති සෝන් එක ඇතුලේ. ඒ වගේම වාහනේ අර නිකන් ෆික්සිස් තියෙනවා. ඒ කියන්නේ තාත්තික බව සම්පූර්ණයෙන්ම තියෙනවා PUBG මොබයිල් එකේ. තියෙන තාත්තික බව තියෙනවා. තාත්තික බව නැති ගේම් තමයි ඔය ෆ්‍රී ෆයර් වගේ කාටුන් චරිත ෆෝට්නයිට් එවගෙන තාත්තික බව නැහැ. දැන් මේකේ පේනවනේ මේ පෘෂ්ඨයේ ලිස්සන ඉඳ වාහනෙත් මේක ලිස්සනවා. ඒ කියන්නේ පට්ටටම තාත්තික බව තියෙනවා. රයිට් ඒරියත් මම දැන් කපලා දැන් මම එන දුරක් සෝන් එකෙත් ආවා. තව 13යි කියන්නේ තව 12යි එන්නේ මිස ඉන්නෙත්. අපි බලමු කිල් ටිකක් ගන්න. බල මේක චීකන් එක අපිට ගහ ගන්න පුළුවන් වෙයිද කියලා. සෝන් එකත් ගොඩක් පොඩි. ඔය ළඟම ඉන්නවා. හීල් ලයිමු. අපි ඉස්සර මේ ගේම් එකක් ගහදි ඕනම ගේම් එකක් ගහදි හීල් වෙලා ඉන්නෝනේ. වගේම සෝන් එකේ මැදට ගිහිල්ලා ඉන්නෝනේ. සෝ එක්ක සෝන් එකට අහුල අන්තිම සෝන් එකට අහුනොත් එහෙම කොහොමත් කිල් වෙනවා. දැන් මේ ගේම් එක නෙමෙයි ඕන ගේම් එක එහෙමයි. අපි ඉස්සරවම කරන්න ඕනේ කොහම හරි කවර සෝන් එකට එන එකයි හීල් වෙන එකයි. PUBG PC ලයිට් ස්කින් මේගොල්ලෝ ගොඩාක් දුන්නේ නැති ඒ වගේ ස්පින් කරන්න මම හිතන එකක්වත් ආවේ නැහැ. ගොඩාක් දුරට මේ ලයිට් එක නවත්තන්න බලාගෙන පටන් ගත්ත ගේම් එකක් වෙන්නේ නැති බොහෝ දුරට. මොකද ප්ලේයර්ස්ලව PUBG PC වර්ෂන් එකට ගණ්ඩ ගෙනාපු ගේම් එකක් වෙන්න පුළුවන් මේ PUBG PC ලයිට් එක. එහෙම නැතෝ PUBG මොබයිල් වලට දෙහෙම දෙන ස්කින් ප්‍රමාණයක් කියන්න පුළුවන් නේ. දැන් මේකට දෙන්න බැහැ නะ. ඒ වගේම PUBG PC වලත් මම ගොඩක් හොඳ ස්කින් දෙනවා. ගොඩක් දෙනවා. ස්පින් ගොඩක් දුරට එන්නේ කොලැබ් කියන්නේ සෙට් ගන්න එනවා. ඒ වගේම තනි තනි එක ගන්න එනවා. මොබයිල් එකට තමයි ස්පින් එන්නේ. PUBG 2 කියන එකත් මේගොල්ලෝ බොහෝ දුරට PC වලටම රිලීස් කරයි. ඒක එහෙම ස්පින් නේද කියලා අපිට හරියට කියන්න බෑ. මොනවත් මොබයිල් එකට එකයි PUBG 2 කියලා PUBG new state එක වගේම PUBG 2 එක PC වල release කරන්නත් ඉඩක් තියෙනවා. අය බලමු මොකද මුන් කරන්නේ කියලා. මොනවත් ඉතින් මේ PUBG PC light එක නවත්තන එකත් අපරාධ. මේගොල්ලන් ගොඩක් නවත්තන මේගොල්ලෝ server අමාරු ඇති. අද ඉන්න මේක මොකද ගොඩක් hackersලා එහෙමත් ඉන්නවනේ. ගොඩක් දෙන මේක ප්ලේත් වෙනවා නැත්ත නෙමෙයි. මේගොල්ලන්ගේ සර්වර්ට අදින්න අමාරු වෙත. ඒකයි ගොඩාක් දුරට මේගොල්ලෝ මේක නවත්තන්නේ. හරි තව 10යි ලව් ඉන්නේ කියන්නේ 9යි ඉන්නේ. අපි කිල් ටිකක් ගහ ගන්න බලමු. දැන් නම් ගොඩක් සෝන් එක පොඩි වෙලා තින්නේ. ඒ සෝන් එක ගොඩක් දැන් සැරයි. අහුනොත් ඉවරයි. අන්තිම සෝන් එක වාහනේ යන එක නම් සුසු නැහැ. මොකද වාහනේට වැදුනොත් ඉවරයි. අනිත් එක එන එක බව තේරෙනවා. ගොඩක් PUBG මොබයිල් වලට වඩා මේ ගොඩාක් ගන්න එක එක්ස්පීරියන්ස් එක වෙනස්. ඒ කියන්නේ වෙනම එක්ස්පීරියන්ස් එකක් තියෙන මේකට. මොබයිල් එක වගේ ගහන්න බෑ. PUBG PC ලයිට් එකේ PUBG PC එකේ එක්ස්පීරියන්ස් එක කියන්නේ ඒ දෙක එකයි.
අර එමුලේටර් එක දාලා PUBG ලයි මොබයිල් ගහනවා වගේ මේක ගහන්න බෑ. PUBG මොබයිල් එමුලේටරින් ගහද්දි නම් ඉතින් පට්ට වැඩ රොයින ගහන්නේ. ඒ වගේ මේක ගහන්න බෑ, මේක ගහන්න අමාරුයි. ඒක ගොඩාක් රිකෝයිල් තියෙනවා, මේකේ දුවනවා. ඔය ෂොට් එක මොබයිල් එක එහෙම ගෙවනවකට වදිනවා. දැන් මේකේ වැදුන්නේ නැහැ. ඔය ඔක ප්ලේ කෙනෙක් එක බොටෙක් නන් නෙමෙයි, එක කව එක ගන්නවා. පල්ලෙහාට එනවා එකනේ. හරි ළඟට එන එක ඉඳලා ගහමු. මේක ස්නයිප් කරන්න ටිකක් අමාරුයි. මොබයිල් එකේ වගේ ටක් ටක් ගාලා ස්නයිප් කරන්න බෑ. මේක ගහලම බලන්න ඕන එක්ස්පීරියන්ස් එක. දැන් මේ වෙලාවේ නම් දැන් ඔයගොල්ලන්ට ගහන්න බෑ. PUBG PC එකවත් අරගෙන ගහන්න බලන්න. හැබැයි ඒක ගෙවල ගන්න තියෙන එකක්. ඩොලර් 30ක් වෙනවා. සමහර දවස්වල ඩොලර් 15ට ගන්න පුළුවන් ඩිස්කවුන්ට් එකක් ආපු දවස්වලට. 15ට ආපු දවස්වල අරගෙන පොඩ්ඩක් ප්ලේ කරලා බලන්න ඕගලන්ට. හැබැයි ඩවුන්ලෝඩ් කරන ලොකු සයිස් එකක් තියෙනවා. GB 50ක් වගේ තියෙනවා ඩවුන්ලෝඩ් සයිස් එක. GB 50ක් තියෙද 40ක්වත් තියෙනවා. හොඳ කනෙක්ෂන් එකක් තියෙනවා නම් ගහලා බලන්න පොන්න. හැබැයි මීටත් වඩා ගහන්න අමාරුයි PUBG PC එක. තව PUBG PC ලයිට් ගහන්න ලේසි කියන්න පුළුවන්. ඒ වගේ හොඳක මැෂින් එකක් ඕනේ. දැන් මේක නම් කෝටු ඩුව එකක් වුණත් ගහන්න පුළුවන්. PUBG PC එක එහෙම නෙමෙයි. PUBG PC එක ගන්න 4th gen i3 එකක්වත් ඕනේ. i5 එකක් ගත්තොත් 1st gen එකක්වත්. ඒ වගේ හොඳ ග්‍රැෆික් කාඩ් එකක් ඕනේ. දැන් මේක නම් onboard graphic වල ගහන්න පුළුවන්. අර කේම නෙමෙයි GTX 660 2GB කාඩ් එකක් ඔත් ඕනේ. තව ලයිව් 7යි කියන්නේ 6 දෙනා ඉන්නේ. ඉස්සරහ එකක් ඉන්නවා. රයිට් කිල් 7යි. ඔය ස්නයිප් කරන මොකෙක් දෙකේ තව 5 දෙන අප්පට සේ. ඒක නන හොඳට ස්නයිප් කරන්න පුළුවන් වගේ. AWM ෂොට් එකක් දුන්නේ. ඔක කොහේ ඉන්නවද දන්නේ. තනි ඕපන් එක දුවන්නේ ඉන්න අර පැත්තේ වමේ ඉන්නවා. අප්පට තිරි AW. මට අතන ගහප එක රොටෙට් ලැවිල්ල දුගොද මෙතන්ට සික් අපරාදේ. මේක අස්තින ඉඳන අතන් පටස් කල ගහන්න ඇති. මේක ඊට යන්න තියන්නේ සික් කල ගන්න නෑ. සික්ස යන්නේ සික්ස දාගෙන ඉන්නේ. සිස්සනේ මේ 8 ඇනේ 8 ඇ දාන ඉන්නේ. අර වර දැක්කම අර 8 ඇ මේක. එලිම හෙඩ් ෂොට් දෙන්න දේ AWM නේ. බලමු මේකයි තුරුටට ගහයිද කියලා. තව එකයි ඉන්නේ.
අපරාදේ. චිකන් එක අහගෙන තිබ්බ මැච් එක කිල් හතකුත් ගත්තා පරාදේ. අනිත් එක කොහෙද? උඩත් සෙට් එකක් හිටියා. උන් උඩ මොනවා නැද්දන්නේ මේක මේ අඩි සද්ද දෙන එක නම් ගැලපෙන්නේ. මේකටත් එච්ච ලොකු ප්ලේ එකනේ ඉන්නේ. මේ වගේ අඩි සද්ද දුනම නිකාම මාට්ටු වෙන ඉන්න තැන. හරි බලමු මේ කච්චි කන්නේ ගහගෙන ඉද කියලා. ඔව් කැම්පින් නම්බර් 1 වගේ මේක කැම්පයි කරන්නේ. මෙතන නම් ඉතින් මැෂින් ගන් එක AR එකක්වත් ගත්ත නම් හරි මේ AWM එක තියන ඉඳලා හරියන්නේ නැහැ. ගා තියන අනිත් ගන්න එකවත් දැන් AR එකක් ඇතිනේ. ඒකවත් ගත්ත නම් හරි මේ ළඟට ඒකවත් එම කර ගහ ගන්න බෑ. මේක AWM කුල් ළඟ තියන මොනවා කරනවද දැන්. හරි අප ඒකේ මේ තියෙන ගත්තා. ඔයනි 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 සි මේක මහා මොඩය අර රීල හීල් වුණා නම් ගහ ගන්න තිබ්බා. හයිට් කියන්න ඕනේ මේක අන්තිම PUBG PC Lite ගේම් ප්ලේ එක. PUBG PC Lite එක දැන් නවත්තනවා. හයිට් වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාන්න. ඒ වගේම ඔයගොල්ලන් තව ඕන ගේම් ප්ලේ ගේම් රිවියු එහෙම තියෙනවා නම් පහලින් කමෙන්ට් කරන් යන්න. ඒ වගේම මගේ channel එක subscribe කර නැත්නම් subscribe කරන්න. අපි ඊළඟට PUBG Mobile හරි Call of Duty Mobile හරි ගේම් ප්ලේ එකකින් හම්බෙමු. ඒ වගේම PUBG New State හරි PUBG 2 හරි આવොත් මම ඒ වගේ ගේම් ප්ලේ කරනවා. ඒ වගේම PUBG PC එකෙත් ගේම් ප්ලේ අරන් එනවා.